තෙරුවන් හිතවතුනි මේ වතිකාන සුළඟ අපි කතෝලික සභාව පිළිබඳව විශේෂයෙන් වතිකානය ආශ්‍රිතව සිදුවන විවිධ වෙනස්කම් පිළිබඳව කතා කරන අවකාශය තමයි මේ. දැන් පහුගිය දිනවල අපි කතා කරමින් හිටියේ අපේ 14 වැනි ලියෝ පාප් වහන්සේගේ තේරී පත්වීම, ඒ තේරී පත්වීමෙන් පසුව සිදුවෙමින් පවතින මේ වෙනස්කම් පිළිබඳව තමයි කතා කරමින් හිටියේ. අද අපි පුංචි වෙනසක් සිදු කරනවා මේ වැඩසටහනේ. ඔබ දන්නවා අපිට මේ හැම මාසයකම 21 වෙනිදා දවස ඉතා වැදගත් දවසක්, ස්මරණය කරන දවසක් බවට පත් වී තිබෙනවා. ඒක පටන් ගත්තේ 2019 අප්‍රේල් මාසේ 21 වෙනිදායි. ඒකට හේතුව තමයි මේ ම්ලෙච්ඡ අපරාධය. පාස්කු ඉරිදා දින 300කට ආසන්න පිරිසක් මරා දමමින් සිදුවුණු මේ ම්ලෙච්ඡ අපරාධය ඉදා සිට හැම මාසයකම 21 වෙනිදා අපි සමරුවා. හැම අවුරුද්දකටම සැරයක් සමරුවා. ඒකට තවමත් යොමුදී ඉෂ්ට වෙන්නේ නැහැ. හැබැයි මේ අවුරුද්ද 2025 මේ 21 වෙනිදා ඊට 2021 අප්‍රේල් 21 වෙනිදා ඊට තවත් අරුතක් එකතු වුණා. අපිට සමරන්නට තවත් සිද්ධියක් එකතු වුණා. හැම මාසයකම 21 වෙනිදා අවශ්‍ය නම් සමරන්න. ඒ තමයි ජනතාවගේ පාපතුමා, ජන හදවත්වල පාපතුමා, ජනතාව ලොව පුරා කෙතුණු නොකිතුණු විශාල පිරිසකගේ ආදරය දෙනු පාපතුමා, ෆ්‍රැන්සිස් පාපතුමා ස්වර්ගස්ථ වූ දිනය තමයි 21 වෙනිදා. ඉතින් ඒ නිසා අපි හිතුවා හැකිතරම් මේ යන අතර එතුමාව විවිධ පැතිකඩවලින් දකින්නට. මේ අවුරුදු 12 එතුමා පාපතුරේ දැලූ අවුරුදු 12 එක ආටිකල් එකකින්, එක ලිපියකින්, එක ටෙලිවිෂන් වැඩසටහනකින්, එක සම්මුඛ සාකච්ඡාවකින් නිම කළ හැකි දෙයක් නොවේ. එතුමා ඒ තරමටම විහිදුණු පැතිරුණු බහුවිධ සේවාවක් කළා මේ අවුරුදු 12 තුළ. කතෝලික සභාව තුළ පමණක් නොවේ, ලෝකයේ පවා නොමැකෙන මතක සටහන් තබමින් තමයි එතුමා අපෙන් නික්මගේ බොහෝ දෙනෙකුගේ කඳුළු අරගෙනයි එතුමාගේ. ඒ නිසා එතුමාව සැමරීම හොඳයි. මොකද අනාගතයට සහ ඉන්න හැම කෙනෙකුටම එතුමා පිළිබඳව එතුමා කළේ කුමක්ද, ඒක කොහොමද අපි ඉදිරියට ගෙනියන්නේ, මේක වර්තමාන පාප් වහන්සේටත් අභියෝගයක් බවට පත් වී තිබෙනවා. ඉතින් ඒ නිසා අපි එතුමා පිළිබඳව කතා කරන්න හිතුවා. දැන් මේ ෆ්‍රැන්සිස් පාප්තුමාට එක එක විදිහේ විරුදයන් තියෙනවා. එක ගෞරව නාම හම්බ වෙලා තියෙනවා. එක විදිහට එතුමාව අමතන නික්නේම්ස් තියෙනවා. සමහරු කියනවා පීපල්ස් පෝප්, ජනතාවගේ පාප් වහන්සේ. තවත් සමහරු කියනවා පෝප් of the heart, හදවතේ පාප් වහන්සේ. දයාවේ, කරුණාවේ පාප් වහන්සේ, පෝප් of love and mercy. ඔය වගේ විවිධ දේවල් තියෙනවා. අද මම කතා කරන්න තේරුම් මාතෘකාව කරගත්ත ඔය කවුරුත් කතා නොකරන මාතෘකාව. ඒ තමයි පවුරු බිදලු පාප් වහන්සේ. මම ඉංග්‍රීසියෙන් ඒක හරවන්නට කැමති Pope outside the walls. Pope outside the walls. ඇයි එහෙම කියන්නේ නැත්තම් පවුරු බිදලු පාප් වහන්සේ. දැන් පවුර කියලා කියන්නේ යම් කිසි තාපයක්. දැන් වතිකානය කියන රාජ්‍යය, ලෝකයේ පුංචිම රාජ්‍යය පිහිටා තිබෙන්නේ රෝමයේ මැද මුසෝලිනිගේ කාලේ ඒ පාප් වහන්සේ සිටින තැන වටකොට ගැසූ තාපයක් මැද තියෙන මේ පුංචි ප්‍රදේශයක්, එක පුංචි ප්‍රදේශයක්. ඒක තමයි මේ තාපය, මේ ප්‍රාකාරය. එතකොට ඉස්සර පාප් වහන්සේට කිව්වේ රෝමයේ සිරකාරයා කියලා. ඒ කියන්නේ භෞතිකව පවා පාප් වහන්සේ පිටතට ගියේ නැහැ. ආධ්‍යාත්මිකව අනිත් දේවල් කවර තත්වයක වුණත් භෞතිකව පවා එළියට ගියේ නැහැ. ඒ තත්වය වෙනස් කළේ දෙවන වතිකාන කතිකාවෙන් පසුව 6 වෙනි පාවුල පාප් වහන්සේ, අපේ ආදරය දිනු තවත් පාප් වහන්සේ නමක්. එතුමා එක වතාවක් පවණක් එතුමාට රෝමෙන් සහ වතිකානෙන් සහ ඉතාලියෙන් පිටතට යන්නට සිදු වුණා. ඊට පස්සේ තමයි ඒක තවදුරටත් අරගෙන ගියේ දෙවැනි ජුවන් පවුල පාප් වහන්සේ. ඒකේ දිගුවක්,
ඉතා පොළුල් දෙගුවක් ෆ්‍රැන්සිස් පාප් වහන්සේ. එතුමා මේ ප්‍රාකාරයෙන් මේ තාපෙන් මේ පවුරෙන් පිටතට ගිය බෞද්ධකව පමණක් නොවේ. ආධ්‍යාත්මිකව සහ එක්තරා විදිහක අලුත් සභාවට අලුත් නැම්මක් දෙමින් එළියට ගියා. අර අපි බොහෝ විට කතා කරනවා නිර්මාණශීලීත්වය ගැන කතා කරනකොට out of the box කොටුවෙන් පිටත. එතුමා මේ කොටුවෙන් පිටතට යන්නට බෞද්ධකව පමණක් නොවේ. සභාව මේ කොටුවෙන් පිටතට ගෙනියන්නට එතුමා උත්සාහ කළා. එතුමාගේ අවසාන අවස්ථාව බලන්න. එතුමා කියලා තිබුණා තමන් ස්වර්ගස්ථ වීමෙන් පසුව අනෙක් පාප් වහන්සේලා මෙන් තමාව සාන්ත පීතර බැසිලිකාවේ ඒ පොළොවෙන් යට තියෙන භූමි ප්‍රදේශයේ බීලන් කරන්නට එපා. එහි අවසන් වරට එයින් පිටත පාප් වහන්සේව කෙනෙකු භූමදාන කරලා තියෙන්නේ. අපි ස්වයංගත තරමින් 13 වැනි ලියෝ පාප් වහන්සේ ඊට පසුව හැම පාප් වහන්සේ කෙනෙකුවම භූමදාන කරලා තියෙන්නේ නියදන් කරලා තියෙන්නේ මේ සාන්ත පීතර චතුරස්‍රය සාන්ත පීතර බැසිලිකාව තුළමයි. එහි යට තියෙනවා ඔබ යනවා නම් බලන්නට පුළුවන් මේ පාප් වහන්සේලාගේ නියදන් කරපු ස්ථාන. එතුමා කිව්වා එතන නෙවෙයි මාව මේ කොටුවෙන් පිටත මේ තාප්පෙන් මේ ප්‍රාකාරයෙන් පිටත තියෙන සාන්ත මරිය මෙජෝරේ කියන දේවමෑණියන්ට කැපවුණු දික්මතුරේ තැන්පත් කරන්නට කියලා. දැන් ඒකට හේතුව හැටියට එතුමා දීලා තිබුණේ මම එතුමියට ආදරය කළා. මේ පල්ලිය තියෙනවා මට දෙවියන්ගෙන් භාග්‍ය ලැබුණා. ඒ අවකාශය ලැබුණා ඒ ස්ථානයට යන්න. එහි පීටර තියෙනවා සුන්දර දේවමෑණියෝ ජේසුව තියාගෙන ඉන්න සිත්තමක්. එය හැඳින්වෙන්නේ රෝමේ ආරක්ෂිකාව වන මරිය මෑණියන්ගේ සිතුවම කියලා. ඒ මරිය මෑණියන්ට යාඥා කරන්න එක ෆ්‍රැන්සිස් පාප් වහන්සේගේ පුරුද්දක් වෙලා තිබුණා. හැම වෙලාවෙම වගේ රෝමෙන් පිට යන්නට පෙර ගිහිල්ලා ඇවිල්ලා ඉතාලියෙන් පිට සංචාරයකට යන්නට පෙර ගිහිල්ලා ඇවිල්ලා රෝහලට යන්නට පෙර රෝහලට ගිහිල්ලා ඇවිල්ලා විතරක් නෙමෙයි හැම විශේෂ අවස්ථාවකදීම එතුමා ඒ දේවමෑණියන්ගේ පින්තූරය අභියස සිට දේවමෑණියන්ට ආඥා කළා. ඒ අරුතකුත් තිබුණා. ඒ තමයි පාප් වහන්සේ කියන්නේ රෝමේ රදගුරුතුමා. හරියට අපේ මේ පදවියේ රදගුරුතුමා කියනවා වාගේ රෝමේ රදගුරුතුමා. එතකොට මේ පින්තූරය රෝමේ ආරක්ෂිකාව වන මරිය මෑණියන්. එහෙමනම් ඒ රදගුරුතුමා ඒ මෑණියන්ට තියෙන භක්තිය ආදරය ඒ මෑණියන්ගේ මැදිහත්කම පැතීම තීරණාත්මක අවස්ථාවලදී කොවිඩ් වසංගතයේ අවස්ථාවේ එතුමා එතනට ගිහිල්ලා රෝමේ සහ ලෝකයේ වෙනුවෙන් යාඥා කළා. ඉතින් හුඟ දෙනෙක් කියනවා දැන් එතුමාගේ ලිපිය නිසාම එතුමා මේ රෝමෙන් පිටත සාන්ත පීතර බැසිලිකාවෙන් පිටත වැළලෙන්නට එතුමා තෝරගත්තේ ඒ හේතුව නිසාම කියලා. නමුත් මම ඊට එහා ගිය අරුතක් දකිනවා. එතුමා ඒ නමින් සඳහන් නොකළා. ඊට හේතුව තමයි මුල සිටම එතුමා මේ ප්‍රාකාරවලින් තාප්පවලින් පවුරුවලින් පිටතට යන්න උත්සාහ කරපු පවුරුවලින් පිටත ජීවත් වුණු පාප් වහන්සේ නමක් නිසා. ඇයි එහෙම කියන්නේ? අපි ඒ පිළිබඳව කරුණු විමසන්න අපි යන්න ඕනේ. එතුමා ප්‍රථමයෙන් රදගුරුතුමෙකු හැටියට පත්වෙච්ච කාලය වෙනකම්. එතුමා මේ පවුරෙන් පිටතට යන්න උත්සාහ කරේ පිටත ජීවත් වුණේ ඒ කාලේ ඉඳන්. එතුමාව මුලින්ම එතුමා හිටියේ ජේසුලිකායි ප්‍රාදේශාධිපති ආජන්ටිනාවේ. ඊට පස්සේ එතුමා ජර්මනියට ගියා ටික කාලයක් එතුමාගේ ආචාර්ය උපාධිය හදාරන්නට. කෙටි කාලෙකින් පසුව ආයෙත් ආවට පස්සේ එතුමාව දැම්මේ ඈත ප්‍රදේශයකට, ඉතා දුෂ්කර ප්‍රදේශයකට. ඒ දුෂ්කර ප්‍රදේශය වෙනම සලකා බැලිය යුතු තැනක්. නමුත් ඒ පත්වීමෙන් පස්සේ පත්වීම තුළ තමයි එතුමා දෙවියන් වහන්සේව වඩා ළඟින් අත්දුටුවේ. විශේෂයෙන් දුක් විඳින, වේදනා විඳින, පවුරෙන් පිටත සිට වේදනා විඳින ජේසුව අත්දැක්කේ. පෞකාරයන් තුළ ජීවත් වන ජේසුව අත්දැක්කේ. ඒ අත්දැකීම තුළ එතුමා ජේසුව හඳුනාගෙන වෙන්නකොට තමයි එතුමාට කැඳවීමක් ලැබුණේ
ආජන්ටිනාවේ බුවනොස් අයරෙස් අගරාධගුරු පදවියේ සහායක රාධගුරුතුමෙකු වශයෙන් යන්නට. ඒ වන විටත් ඒ පදවිය හිටිය සහායක රාධගුරුවරු 4 දෙනෙක්. මේ එතකොට බෙර්ගෝලියෝ අගරාධගුරුතුමා රාධගුරුතුමා බෙර්ගෝලියෝ රාධගුරුතුමා පත් වුණේ 5 වෙනි සහායක රාධගුරුතුමන් හැටියට. ඉතින් සහායක රාධගුරුතුමකු කියලා කියන්නේ රාධගුරුතුමගේ බලය තියෙනවා. එතුමාට සිදු වෙනවා අගරාධගුරුතුමා නිර්දේශ කරන යම් සේවාවන් කරන්නට යම් අසයින්මන්ට්ස් පැවරුම් බලතල දෙනවා. හැබැයි මෙතුමා ඊට අමතරවත් දේවල් කළ බව සඳහන් වෙනවා. මම මේ තොරතුරු උපුටා ගන්නේ මම විසින්ම රචනා කරන ලද පොතෙන්. මම පෞකාරීත්මි බෙර්ගෝලියෝ පියතුමාගේ සිත් හැරීම. මම ඒ කියවන එක මම කතා කරනවට වඩා සුන්දර ලෙස ඔබට දැනේවි. එතකොට එතුමා මොනවාද කළේ කියන එක අපි සලකලා බලමු. බෙර්ගෝලියෝ සහායක රාධගුරුතුමා අනෙකුත් රාධගුරු හිමිවරුන්ට වඩා බොහෝ වෙනස් කෙනෙකු බව පැහැදිලි වන්නට වැඩි දිනක් ගත වූයේ නැහැ. එපමණක් නොවේ බෙර්ගෝලියෝ රාධගුරුතුමා බෙර්ගෝලියෝ පියතුමාටත් වඩා බොහෝ සෙයින් වෙනස් කෙනෙකු බවත් පැහැදිලිව පෙනෙන්නට තිබුණා. ඒ කියන්නේ එතුමා පියතුමාට වඩා වෙනස් පියතුමාගේ කාලයට වඩා බොහෝසේ වෙනස් වුණා. මොනවද එතුමා කළේ? අගරාධගුරුතුමන් තමන්ට පැවරූ කාර්ය වගකීමෙන් යුතුව ඉටු කළ බෙර්ගෝලියෝ නව සහායක රාධගුරුතුමා ඊට අමතරව තමන්ගේම මූලිකත්වයෙන්ද විවිධ පියවර ගත්තේය. එතුමා තමන්ට පැවරුණු කලාපයේ සිටින ජනතාව සහ පියතුමන්ලා හඳුනා ගන්නට ඔවුන් සමග කතා කරන්නට පාරට බැස්සේ. මට ඇත්තටම මෙහෙම කියනකොට තව විරුදයක් එතුමාට එක් කරන්නට හිතෙනවා. පවුරු බිඳලූ පාපතුමා පවණක් නෙවෙයි පාරේ සිටි පාපතුමා pop on the roads කතා කරන්නට ඔවුන්ට සවන් දෙන්නටත් ඔවුන්ගෙන් කරුණු විමසා තීරණ ගැනීමටත් එතුමා ක්‍රියා කළේ. බෙර්ගෝලියෝ රාධගුරුතුමාගේ මූලික අවධානය යොමු වුණේ මුඩුක්කු වතුවලට. එතුමා ඒවායේ සේවාව කළ පියවරුන් බලන්නට ගියා පමණක් නොව මගදිකට නතර වෙමින් පැල්පත් වාසීන්ගේ සුවදුක් සහ අවශ්‍යතා විමසා බැලුවේ. වඩාත් ඇති හැකි වඩාත් පොහොසත් ප්‍රදේශයකට ගිය විට එම ප්‍රදේශවාසීන්ගේ ප්‍රදේශවාසීන්ගෙන් එතුමා අසන්නට පුරුදුව සිටි ප්‍රශ්නයක් තිබුණේය. එනම් තම දුප්පත් අසල්වාසීන් වෙනුවෙන් ඔවුන් කරන්නේ කුමක්ද යන්නයි. එතුමා සෑම ප්‍රදේශයකම සියවසන් ගමන අවසන් කළේ මා වෙනුවෙන් යාඥා කරන්නයි ජනතාවගෙන් ඉල්ලමිනි. මේ බුවනොස් අයරස් නුවර ඉතාමත් දුප්පත් ප්‍රදේශ තිබුණා ඒ දවස්වල. ඒ දුප්පත් දැන් ලංකාවේ කොළඹ තියෙන වතු කියලා හඳුන්වන්නේ ඉතාමත් දුප්පත් මිනිස්සු ඉන්නේ. ඒවත් හඳුන්වන්නේ වතු කියලා තමයි. එකේ වත්ත දෙකේ වත්ත 60 වත්ත ඔය වාගේ තමයි. හැබැයි ඒකට විශේෂණ පදයකුත් එක් කරලා තිබුණා. කාලකන්ණි වතු. මොකද ඒ වතු වල සිදු නොවන දෙයක් තිබුණේ නැහැ. කොඩු අනිකුත් අපචාර නේද? ඒ නිසා මේ සහායක රාධගුරුතුමාගේ වැඩි අවධානයක් ඒ වලට යොමු වුණා. හැබැයි මේ පියතුමන්ලාව බලන්න ගියාම එතුමා තවත් දෙයක් කරන්න පුරුදු වෙලා තිබුණා. එතුමා ඒක අගරාධගුරුතුමා හැටියටත් සිදු කළා. ඒ තමයි පයින් වත්තට ගිහිල්ලා ආපහු එනකොට ඒ වත්තේ ඉන්න පියතුමත් එක්ක කතා කරමින් තමයි ආපහු තමාගේ නිවසට එන්නේ. එතකොට මෙතුමාගේ ජීවිතය එහෙම තමයි ගත වුණා. පිසමට එතුමා එන්නේද ආපසු නිවසට යන්නේද පාගමනනේ. එවිට එතුමා මේසමේ පියතුමාටද තමා සමග යන්නට ආරාධනා කරයි. අපි යම් ඒ යන ගමන් පියතුමා ගැන එතුමාගේ පෞද්ගලික ජීවිතයේ අඩුළු හුඬුකම් එතුමාගේ මොනවද තියෙන අඩුපාඩු එතුමාට අවශ්‍ය දේවල් ඒ ඔක්කොම කතා කරමින් යනවා. ඔය අතරේ තමයි 1997 පෙබරවාරි 28 වෙනිදා එවකට සිටපු අගරාධගුරු ඇන්ටෝනියෝ කොරන්සිනෝ රාධගුරුතුමාගේ අභාවයෙන් පසුව බෙර්ගෝලියෝ පියතුමා පත්වන්නේ බුවනොස් අයරස් රාධගුරු පදවියේ අගරාධගුරුතුමන් හැටියට. ඊට පස්සේ එතුමා මොනවද කළේ? ඊට පස්සේ එතුමා මේ පවුරු බිඳ හෙළුවා. ඇත්තටම අතන
පවුරෙන් පිටත සිටිනවා නොවේ ඒක වෙනස් කරන්නට කටයුතු කරනවා. අගනුවර ඔලිවෝස් කලාපේ පිහිටා ඇති අගරදුගුරුතුමන්ගේ නිවස දර්ශනීය සුඛෝපභෝගී මන්දිරයක් විය. එතුමා එහි පදිංචියට ගියේ නැත. ඒ වෙනුවට එතුමන් සිටි සහායක රදගුරුතුමන්ව සිටි කාලේ එතුමන් සිටි එපාර්ට්මන්ට් නිවසේම නැවතුණේය. එම නිවස ආසන දෙව් මැදුරට ආසන්නව තිබූ නිසා එය ප්‍රායෝගික තීරණයක් විය. එතුමාට එපාර්ට්මන්ට් වල නැවතිලා ඉතාම පුරුද්දක් තියෙනවා. එතුමාට ඒ ජීවිතේ හොරුයි. මොකද එතුමා හිතුවා මේ මහා මාලිගාවක තනි වෙලා ඒ පවුර තුල ජීවත් වෙනවාට වඩා මේ එපාර්ට්මන්ට් එක තුල ජීවත් වෙමින් ඒ අවට සිටින වැසියන් සමග එකට මම ජීවත් වෙන්න ඕනේ. මේක සමාන කරන්න එතුමා දැන් මෙහිදන් මේ සිටින ස්ථානයට අපි පසුව ඒ ගැන කතා කරමු. මට කොටු වෙන්න බෑ. එතුමාට හැම වෙලේම අනුප්‍රාණය ලැබුණේ, ඔක්සිජන් ලැබුණේ මේ ජනතාවගෙන්. ඒ නිසා ඒ ජනතාව සමග ජීවත් වීම එතුමා වඩා ප්‍රිය කළා. එතනට ගියා. අගරදුගුරු මැදුර පදවියේ දුප්පතුන් වෙනුවෙන් වෙන් වූ සේවාවේ කේන්ද්‍ර ස්ථානයක් බවට පත් කරන ලද්දේ. ඒ ශාලා කිහිපයක් විශේෂයෙන්ම කලින් අගරදුගුරු හිමිවරුන් රාජ්‍ය සහ විදේශ අමුත්තන් පිළිගත් ශාලාව දුප්පතුන්ට බෙදා දෙන ආධාර වෙන් කර තබන ස්ථානයක් බවට පත් වී තිබෙන. මම මේ කොටස තෝරාගත්තේ ඒ කාලේ වන විට ඊට කලිනුත් මෙතුමාට කලින් ආජන්ටිනාවේ කතෝලික සභාව ආවරණය කරපු මාධ්‍යවේදියෙක් මෙතුමා අගරදුගුරුතුමා වුණාට පස්සේ ඒ ගිහින් දැකපු දර්ශනය කියලා තිබුණා. මම මවිත වුණා. මේ විදේශ අමුත්තන් පිළිගත් ස්ථානය දැන් තනිකරම වෙන් කරලා තිබුණා. දුප්පත් ජනතාවට බෙදා දෙන ආධාරවලින්. ඒක තමයි එතුමාගේ එක්තරා අන්දමක එතුමා ප්‍රීතිමත් කළ එතුමාට ආනන්දයක් දුන් දුප්පතුන්. ඒක තමයි එතුමාගේ වස්තුව. ඊළඟට අගරදුතුමන්ට වෙන් කළ මෝටර් රථය ප්‍රතික්ෂේප කළ එතුමා මීසම් බලන්නට යාම සහ වෙනත් සියලු ගමන්ගේ පොදු ප්‍රවාහන සේවාවන බස්රියෙන් සහ දුම්රියනි. එතුමා තමාගේ ආහාර තමාම පිළියෙල කරගත්තේ. දැන් එතුමා මේ සාමාන්‍ය ගමන්ගේ තමන්ගේ මෝටර් රථයෙන් නෙවෙයි ඒ මෝටර් රථය ප්‍රතික්ෂේප කරලා සාමාන්‍ය මිනිස්සුත් එක්ක බස් එකේ කෝච්චියේ තමයි ගමන් බිමන් ගියේ. ගක් වෙලාවට පයින්ුත් ගිය බව අපි ඔබට කිව්වා. ඇයි එතුමා මේ බස්රියේ දුම්රියේ ගියේ? එතුමාගේ ජීවන හුස්ම ලැබෙන්නේ, ඔක්සිජන් ලැබෙන්නේ එතුමාගේ වැඩවලට සාමාන්‍ය ජනතාවගෙන්, එතුමාගේ සේවාවට ලැබෙන්නේ සාමාන්‍ය ජනතාවගෙන්. එතුමා දුම්රිය බස් එකේ යනකොට එතුමා සමහර විට පූජකතුමෙක් එක්ක කතා කර යනවා. නැත්නම් තමන් ගිහිල්ලා සුන් ගන්නා දුම්රිය ආසනේ බස් එකේ ආසනේ ඉන්න මකියෙක් දෙන්නෙක් එක්ක කතා කර යනවා. දුම්රියෙන් බැහැලා යනකොට ඒ මකියෙන් එක්ක කතා කරමින් ඔවුන්ගේ සුව දුක් විචාරමින් යනවා. මේක තමයි මොකද එතුමාට අවශ්‍ය වුණා ජනතාව ඉන්නේ කොතනද කියලා දැනගන්න. ජනතාවගේ දුක් සුසුම සමග මුසු වෙන්න. ඒවත් සමග දෙවියන් දුන්නට ඒවා ඔසවන අතර ඒවාට තමාට පූජකවරයෙක් හැටියට, එදේරෙකු හැටියට දිය හැකි පිළිතුරු කෙසේද කොයි කෙබඳුද කියලා දැනගන්නට තීරණය කරන්න එතුමාට අවශ්‍යව තිබුණා. අගරදුගුරුතුමකු අදින ලෝගුව වෙනුවට පුදැදුරු කොළරේ සහිත කාරවරණ කබාය සහ දිග කලිසම ඇන්දේ. 2001 පෙබරවාරි මාසයේ දෙවන ජුවන් පාවුලි පාප්තුමන් විසින් එතුමන් කාදිනල් වර ගන්වන ලදී. එවිට කාදිනල් දුරේට අයත් ලෝගු අලුතින් මසා ගන්නවා වෙනුවට එතුමන් කළේ තමන්ට පෙරේම තනතුර දැරූ කොරන්සිනෝ කාදිනල් හිමිපාණන්ගේ ලෝගු සකස් කර අඳින්නට ගැනීමේ. එතුමා සෑම විටම එක්තරා විදිහකට තමාගේ පැහැපත්කම එතුමා හිතුවේ දුප්පත් අයට මේක පුළුවන් නම් මට බැරියයි. බැබලෙනවාට වඩා යේසුස් සමිඳුන් තමන්ගේ ආධ්‍යාත්මයට දෙන ආලෝකය තුළ දෙවියන් වහන්සේව බබලවන්නට එතුමා කටයුතු කළා කියන එක තමයි එතුමා දෙස බලන මගේ හැඟීම. අගරදුගුරුතුමන් ලෙස සිටියේදී බොහෝ දෙනෙකු සාම්ප්‍රදායික ලෙස එතුමාව Your Grace අගරදුගුරු හිමිපාණන් කියලා වතන්න පුරුදු වෙන්න
පටන් ගත්තා. ඒ වගේම කාදිනල් හිමිපාණන් ලෙස පත් වුණාට පසුව Your Eminence කාදිනල් උතුමාණනි කියලා අමතන්නට උත්සාහ කළා. එහෙත් එතුමා එම ආමන්ත්‍රණය ප්‍රතික්ෂේප කළේ. මට ෆාදර් හොරහේ කියලා කතා කරුවම ඇති. එතුමා හැමෝටම එහෙම කිව්වා. එතකොට කාදිනල්තුමා වෙලත් එතුමාට මිනිස්සු කතා කළේ ෆාදර් හොරහේ. එතුමා ස්වර්ගස්ථ වුණායින් පසු ආජන්ටිනාවේ ඒ පදවියේ බොහෝ දෙනෙකුව සම්මුඛ සාකච්ඡාවල ලක් කර තිබුණ විවිධ රූපවාහිනී ආයතන. එතකොට මේක සනාථ වුණා ඒ ජනතාව කියපු දේවල් වලින්. එතුමා සතුව තිබුණේ තවත් වැදගත් කාරණාවක්. අගරාධකරු බෙර්ගෝලියෝ කාදිනල් හිමි සිය පදවියේ පියතුමන්ලාට තමාම දුරකථනයෙන් කතා කරන්න පටන් ගත්තේ. ඕනෑම උවමනාවකට පූජකතුමන්ලාට එතුමාට ඍජුව කතා කළ හැකි විය. එතුමාට ලේකම්වරයෙකු සිටියේ නැත. ෆාදර් හොර්හේ ටෙලිෆෝන් එක රින් වෙනකොට ෆාදර් හොර්හේ කියලා ටෙලිෆෝන් එක අතින් ගත්තේ එතුමාමයි. ඉතා සරල ජීවිතයක්. එතුමා ඔබට මතක ඇති මේක පාප්වාන්සේ වුණා ඒ තත්ත්වයට ගෙනියනවා නම් පාප්වාන්සේ හැටියට එතුමාට පෞද්ගලික ලේකම්වරයෙක් හිටියේ නැහැ. සාවැනි පාවුලු පාප්වාන්සේට දෙවැනි ජුවන් පාවුලු පාප්වාන්සේට සොළොස්වැනි බෙරණික් පාප්වාන්සේට හිටිය ලේකම්වරු. එතුමාට හිටියේ නෑ. සියලුම දේ කරගත්තේ තමා විසින්මයි. ඒ වගේම බෙර්ගෝලියෝ පියතුමා දෙවැනි වතිකාන කතිකාවේ නිර්දේශවල පියතුමෙක් වශයෙන් එතුමා මේ දෙවැනි වතිකාන කතිකාවේ නිර්දේශවලට තරම් කැමැත්තක් දක්වුවේ නෑ. නමුත් රදගුරුතුමක වූ අවස්ථාවේ සිට එතුමා ඉතා දැඩි ලෙස ඊට කැප වුණා. මන්ද එතුමා දුටුවා මේ දෙවැනි වතිකාන කතිකාවේ තිබුණු නිගමන තුළින් වඩාත් ජනතාවට ලම්වීමට ජනතාව ඒ මගින් දෙවියන් වෙත ගෙන යාමට ඉඩ හසර සැපේන බව එතුමා තේරුම් ගත්තා. මේ බව විශිෂ්ට ලෙස කැපී පෙනුනේ එතුමා ස්තෝත්‍ර යාගික පිදුම ඒ කිව්වේ යූකරිස්ටික් සෙලිබ්‍රේෂන් අතිශුද්ධ දිව්‍ය පූජා යාගය ඔප්පු කරද්දී අගරාධකතුමා දිව්‍ය පූජාව දේවස්ථානයෙන් කාලකන්‍ය වතුවලට ගෙනාවේ. අර අපි කිව්වේ අතිශය දුප්පත් මිනිස්සු දුරාචාරයෙන් ජීවත් වෙන හැම දුරාචාරයක්ම පවතින කාලකන්‍ය වතුවලට ගෙනාවා පල්ලිය. දෙව්මැදුර පූජාසනය ගෙනාවා එතනට. එතුමා එතන පූජාව තිබ්බා. මිනිස්සු තමුන්ගේ ෆ්ලැට් වල ඉඳලා බලාගෙන ඉන්නකොට එතන ඉස්සරහට එනකොට එතුමා ඉතා විනෝදයෙන් උන්ට කතා දේශනා දුන්නේ. එතුමා එහෙමයි කතා කරලා ඒ තැන්වල සේවය කරන පූජකතුමන්ලාට සහාය වෙමින් එතුමා දිව්‍ය පූජාව පැවැත්තුවා. තව එක දෙයක් මෙතන කියන්නට අමතක වුණා. ඒක මේ ළඟට තියෙනවා. අගරාධකතුමන් ලෙස එතුමා මුඩුක්කු වතුවල සේවාව පුළුල් සහ ශක්තිමත් කළේ. ඒවාවේ සේවාවට යොදවන පියතුමන්ලා හුදෙක් ඇවිත් යන අය නොව ඇවිල්ල යන අය නොව පැය 24 මෙහි සිටින පූජකතුමන්ලා බවට පත් කළා. ඒවා මීසම් කළා. එතකොට පූජකතුමන්ලාව ඊට පත් කළා. විශේෂයෙන්ම තරුණ ඔය බොහොම උණක් තියෙන දුප්පතුන් එක්ක වැඩ කරන්න උණක් තියෙන පියතුමන්ලාව ඒ වාරයට පත් කළා. ඔවුන් ඒවායේ විවිධ ක්‍රියාවන් කළා. අපි තව දවසක කතා කරමු ඒවායේ සිද්ධ වෙච්ච ඇතන් ගැන. එතකොට ඔබ දුටුවා අගරාධකතුමෙක් හැටියට කාදිනල්තුමන් හැටියට එතුමා කොහොමද මේ පවුරු බින්දේ. ඒවා භෞතික වශයෙන් නොවේ. ඒවා ආධ්‍යාත්මික වශයෙන් කොයි විදිහටද මේ පවුරු බින්ද කියන එක. ඊට පස්සේ එතුමාව කොහොමද පාප්වාන්සේ වුණාට පස්සේ තව දුරටත් මේ දේ එතුමා කළේ කියන එක අපි ගැඹුරින් බලන්න සිද්ධ වෙනවා. එතකොට අපි දන්නවා ශුද්ධෝත්තම සොළොස්වැනි බෙරණික් පාප්වාන්සේ ලාසුනා විශ්‍රාම ගත්ත තමාගේ කාලයට පෙර. ඊට පසුව පැවති ඒ සුදතුම් පියවරණ දැහැනින් පසුව දායන තුළදී ඒ කොක්ලේමක තුළදී මේ බොර්ගෝලියෝ කාදිනල් හිමිපාණන්ව පත් කරනු ලබනවා, තෝරා ගන්නා ලබනවා ඊළඟ පාප්වාන්සේ හැටියට. මෙතුමා වෙනස් කරපු හැටි මේ එදා සිටම හරිම පුදුම සහගතයි. දැන් ඒකත් අපි බැලුවොත් හොඳයි මා එය විමර්ශනය කර ආකාරයට.
ඡන්දේ කටයුතු නීත්‍යානුකූලව අවසන් කළ පසුව කාදිනල් පරිෂදයේ සහායක නායක කාදිනල් ජුවන්නි බැට්ටිස්ටා රේ හිමි බෙර්ගෝලියෝ හිමි අසුන්ගෙන සිටින තැන වෙත පැමිණියේය. ඒ එහෙම කාදිනල් හිමි මේ අලුතෙන් පත්වෙච්ච එක්කෙනාගෙන් අහනවා. ඔබ කැමතිද මේ ශාසනික පත්වීම පිළිගන්නට? සභාව දුන් මේ පත්වීම පිළි අරගෙන පාප් වහන්සේ බවට පත්වෙන්න ඔබ කැමතිද? ඒකට නව පාප්තුමන් ලෙස තෝරාගත් කෙනා පෝප් ඉලෙක්ට් පිළිතුරු දිය යුතු වන්නේ ඇක්සෙප්ටෝ ඔව් මම පිළිගනිමි කියලා. එහෙත් ෆ්‍රැන්සිස් පාප් වහන්සේට දුන්නු පිළිතුර ඊට වඩා බොහෝ සෙයින් වෙනස්. එතුමා මෙන්න මෙහෙම කිව්වා. මම පව්කාරයෙක්. දුක් විඳීම තුළ දෙවියන් වහන්සේගේ දයා කරුණාව සහ ඉවසීම කෙරෙහි විශ්වාස කරමින් මම එය පිළිගනිමි. මම පව්කාරයෙක්මි. දුක් විඳීම තුළ දෙවියන් වහන්සේගේ දයා කරුණාව හා ඉවසීම කෙරෙහි විශ්වාස කරමින් මම එය පිළිගනිමි. වෙනස එතුමා එතන සිටම පටන් ගත්තා. මේ පවුරු විඳීම. ඒ කියන්නේ මේක උන්වහන්සේම පිළිගත්තා. මම පව්කාරයෙක්. මට මේක දරාගත නොහැකි. නමුත් මේ දරාගන්නේ කොතැන සිටද? දෙවිපියාණන් වහන්සේගේ අපරිමිත වූ දයා කරුණාව කෙරෙහි විශ්වාසය තබමින්. දැන් මේක වුණාට පස්සේ ඔබ දන්නවා මේ හැමෝම කතා කරන කඳුළු කාමරේ පාප් වහන්සේ ලෙසපත් කෙනා තමාගේ කාදිනල් දුරේ සලු වුණා. තමා පාප් වහන්සේගේ නව සලු අදින ස්ථානයට මේ එවකට පාප් වහන්සේගේ ජනවන්දනා තේවා ප්‍රධානියා වූ ගුයිදෝ මාටිනි මාහිමිපාණන් මන්සිඤ්ඤෝ ගුයිදෝ මාටිනි මාහිමිපාණන් එතුමා වෙතනට රැගෙන යනවා. එතනදී ඒ කඳුළු කාමරය තුලදී සිදුවන දේ මම මේ ලියා තිබෙනවා. එතකොට එහි තිබුණා විවිධ ඇඳුම් ආයිත්තම් කාදිනල් දුරේ ඇඳුම් උනාලු බෙර්ගෝලියෝ කාදිනල්තුමා තවල ලෝගු අතරින් තමාට ගැලපෙන රෝගුව රැගෙන ඇඳගත්තේය. අනතුරුව මාටිනී මාහිමි මෙතෙක් පාප් වහන්සේලා පැළඳි මොසෙට්ටාව හෙවත් වැලමිට දක්වා දිවෙන රක්තවර්ණ වෙල්වට කාප්පය ඇතුළු අතිරේක රාජකීය පළදනා නම පාප්තුමන් වෙත පිළිනැමුවේ. එතකොට පාප්තුමා මෙහෙම පිළිතුරු දෙනවා. ෆ්‍රැන්සිස් නම පාප්තුමා ඒවා නොපැළඳ ඉන්න මං වඩාත් කැමතියි මොන්සිඤ්ඤර්. ඊට පස්සේ එතුමා ඒ මාහිමිතුමා තව දෙයක් වෙත මේ නව පාප් වහන්සේගේ අවධානය යොමු කරනවා. ඒ තමයි එතන තිබුණු රක්තවර්ණ පාවහන් දෙක දෙස. සාමාන්‍යයෙන් පාප් වහන්සේලා ඊට කලින් පාප් වහන්සේ පැළඳුවමේ. එතකොට ඒ නව පාප් වහන්සේ තමා පැත්තකින් ගලවා දැමූ ආජන්ටිනාවේ සිට රැගෙන තමාගෙන ඒ වැස්සට අවුවට තෙමුණු ගල්වලට කැඩුණු ඒ සපත්තු දෙක දාගන්න එතුමා වචනයක්වත් කතා කරන්න නැතුව ඒ සපත්තු දෙක පැළඳගත්තා. ඒ වගේම පාප් වහන්සේ නමක් පළදිනා වටිනා මිනිමුතු එබූ රන්මුවා කුරුසිය ඒ අසල තිබුණේය. එහෙත් බොර්ගෝලියෝ කාදිනල්තුමා ඒ වෙතින් සිය නෙත් ඉවතටගෙන සහායක රදගුරුතුමන් සමයේ සිට පැළඳි පාට ගැසුණු පරණ කුරුසිය රැගෙන කරවටා ඒ පැළඳගත්තේය. මේවා කියනකොට විස්තර කරන්නට අවශ්‍ය නැහැ. මේ පුද්ගලයා තුළ ජීවත් වුණු ඒ දෙවියන් වහන්සේගේ ආලෝකයෙන් බැහැපත් වුණු දිදුලන එතුමාගේ ආත්මය පිළිබඳව අපට යම්කිසි හැඟීමක් ලැබෙන්නට ඕන. ඒ වගේම තවත් වැදගත් දෙයක් කරන්නට ඕනේ, කියන්න ඕනේ. ඒ තමයි දැන් කඳුළු කාමරයේ ඉඳලා පල්ලියට ගිහිල්ලා ආඥා කරලා ඊට පස්සේ එනවා මේ නවක පාප්තුමා තමාගේ මේ සහෝදර කාදිනල් හිමිවරුන්ගේ කීකරුකම පිළිගන්නවා. ඒ වගේම ඒ අයගේ සුභාශිංසන පිළිගන්නවා. එතකොට පළමු වතාවට පාප් වහන්සේට කීකරුකම ප්‍රකාශ කරන්නේ සහෝදර කාදිනල් හිමිවරුන් ඔවුන්ගේ සුභ පැතුම් පිළිගන්නා අතර. එතනදි සිද්ධ වුණේ කොහොමද? සාම්ප්‍රදායික ලෙස රාජකීය ආසනයේ රජකුසේ අසුන්ගෙන කාදිනල් හිමිවරුන්ගේ සුභ පැතුම් පිළිගන්නවා වෙනුවට ෆ්‍රැන්සිස් සුදතුම්පියතුමා කළේ සිටගෙනම ඔවුන්ගේ දෑත්ගෙන සුභ පැතුම් සහ කීකරුකම පිළිගැනීමය. අවම වශයෙන් එතුමා පීඨිකාවක් මතවත් සිටගෙන සිටියේ නැත.
එතුමා සිටියේ කාදිනල් හිමුවරට සමානව එම ශාලාවේ බිම සිටගෙන. ඒ මූලික අවස්ථාව. අපි තවත් ඉදිරියට යනකොට එතුමා මේ පවුරු බිඳපු අවස්ථාවට එනවා. පළමුවෙනි අවස්ථාව තමයි ලෝකයේ තුල විශේෂයෙන් කතෝලික දැඩි මතධාරීන් තුල විශාල කැළඹීමක් ඇති කළ අවස්ථාව. එතුමා බ්‍රසීලයට ගිහිල්ලා එනකොට ලෝක දෙවුන් දින උත්සවයට සහභාගී වෙලා ඒ හිට වාර්තාකරුවෙක් එතුමන්ගෙන් විමසනවා. ඒ දවස්වල කතෝලික සභාවේ ප්‍රධාන විවාදාත්මක මාතෘකාවක් බවට පත් වී තිබුණු ප්‍රශ්නයක් ගැන. ඒ තමයි මේ අපි හැමෝම කියන LGBTQ ජනතාව ගැන. අහනවා. ඒ අය ඒ ප්‍රේමවන්ත සමදතායි විවාහයන් ගැන ඔබ මොනවද කියන්නේ? එතකොට පාප් වහන්සේ පිළිතුරු දෙනවා. මේ විවිධ අදහස් තියෙන අය තමන්ගේ හදවත් වලින් දෙවියන් වහන්සේ සමග සම්බන්ධ නම්, ඔවුන්ගේ හෘදය සාක්ෂි දෙවියන් වහන්සේට විවෘත නම්, ඔවුන් විනිශ්චය කරන්නට මම කවුද? Who am I to judge? එය විශාල කුණාටුවක් ලෙස ලොව පුරා පැතිර ගියා. බොහෝ අය එතුමාව ප්‍රශ්න කළා මේ සභාවේ ඉගැන්වීම් ප්‍රතික්ෂේප කරන්නේ කොහොමද? නමුත් එතුමාට අවශ්‍ය කරා තිබුණා අර ප්‍රාකාරය විදින් අපි මේ විවිධ ජනතාව දිහා අපි බලන අපේ කන්නාඩි ගලවලා සමිඳුන්ගේ ඇසින් ඒ දෙස බලන්නට. මේ අය උන්වහන්සේ LGBTQ සම්බන්ධතා සභාවේ පිළිගැනීමක් ලෙස පිළිගත්තා නොවේ. එය එතුමා විසින් ලියන ලද සෑම ප්‍රකාශනයකම තියෙනවා. කතෝලික සභාව සමලිංගික විවාහ, සමරිසි විවාහ පිළිගන්න බෑ. ඊට අවශ්‍ය අවසරය දෙවියන් වහන්සේ විසින් දීලා නැහැ. නමුත් එතුමා කිව්වේ ඔවුන් දෙවියන් වහන්සේට විරුද්ධ නම්, ඔවුන් එකිනෙකාට ආදරය කරනවා නම්, ඔවුන් විනිශ්චය කරන්නට මම කවුද? උන්වහන්සේ කෙරුවේ තොර විවෘත කිරීම පමණයි. එන්න ඇවිත් බලන්න. එතකොට ඒ අයගේ සිත් හැරේවි කියන එක එතුමා බලාපොරොත්තු වන්නට ඇති. හරියට ජේසුස් සමිඳුන් අර පෞකාර ස්ත්‍රිය දෙස බැලුවා වගේ. ඒ පෞකාර ස්ත්‍රියට හරිනම් මෝසස්ගේ නීතිය පැද්දා නම් ඒ දවස්වල නාසරතේ ජේසුස් සමිඳුන් පළමුවෙනි ගල ගහන්නට තිබුණේ එතුමා. නමුත් උන්වහන්සේ කිව්වේ පවක් නැති කෙනෙක් ඉන්නවා නම් පළමුවෙනි ගල ගහන්න. එතුමා දොර විවෘත කළා. ඒ ගැහැණියගේ ආදරය පවණක් නොවේ. ඒ ගැහැණියගේ ආදරය එතුමා සදාටම දිනාගත්තා. ඒක එකක්. ඒ වගේම එතුමා අපෝස්තලික මාලිගාවෙන් ඉවත් වුණා. කලින් එතුමා රදගුරු මාලිගයෙන් ඉවත් වෙලා ඇපාර්ට්මන්ට් එකකට ආව පිටත. නමුත් දැන් එතුමාට අර ස්වභාවික තාප්පයෙන්, භෞතික තාප්පයෙන් එළියට බහින්න බැරි වුණා. එතුමා මේ සුවක විහරණ සහිත අපෝස්තලික මාලිගාවෙන් එළියට බැහැලා එතුමා හිටියේ කාස්ස සාන්තමාර්තා තානායමේ වතිකානයට පැමිණෙන රදගුරු හිමිවරුන්, කාදිනල් හිමිවරුන් නවාතැන් ගන්නා, తాවකාලිකව නවාතැන් ගන්නා එහි එක ඩිපාර්ට්මන්ට් එකක් වාගේ තමාගේ කාමරයක් අරගෙන එහි තමයි ජීවත් වුණේ. ඊට අමතරව එතුමා ගිය ගමන් බලන්න. එතුමා සිරකරුවන් බලන්නට ගියා. සිරකරුවන්ගේ පාද දෝවනය කළා. සෑම මහ බ්‍රහස්පතින්දාවකම රෝමයේ, ඉතාලියේ තිබෙන සිර මැදිරියක්, සිරගයක් තෝරාගෙන එම සිරගෙදරට ගිහිල්ලා සිරකරුවන්ගේ පාද දෝවනය කරන්නට එතුමා තීරණය කළා. එතුමා කිව්වා මම කරන්නේ ජේසුස් සමිඳුන් කරපු දේ. ජේසුස් සමිඳුන් ශ්‍රාවකයන්ගේ පාද හේදුවා. පාප් වහන්සේ සිරකරුවන්ගේ පාද දෝවනය කළා. ඒ සිරකරුවන් අතර හිටියා සුදු, කළු, බ්‍රවුන් අය. ඒ වගේම කතෝලික, අකතෝලික පුද්ගලයන්, ඒ වගේම තරුණයන් වගේම තරුණියන්. එතුමා කිසි කෙනෙකුට භේදයක් කළේ නැහැ. ජේසුස් සමිඳුන් වගේ ඔවුන් ඉදිරියේ වැඳ වැටි ඔවුන්ගේ පාද දෝවනය කළා. මේවා බින්දේ මොකටද? සභාවට පෙන්වන්නට, අපට බොහෝ පවුරු විඳින්නට අවශ්‍යව තිබෙනවා. එතුමා සරණාගතයන් හොයාගෙන ගියා. පළමුවෙන්ම ලෙස්බොස් දිවයිනට. එහි තමයි අප්‍රිකාවේ සිට
මේ මධ්‍ය දරලි මුහුද ඔස්සේ ඉතාලියෙන් යුරෝපයටත් දෙන සරණාගතයන් යන්නේ. එහි විශාල පිරිසක් මුහුදුබත් වෙනවා. ඒ ආරක්ෂාවක් නැති බෝට්ටු පෙරලීම මගේ. එතුමා ඒ තැන්වලට ගිහිල්ලා ඔවුන් වෙනුවෙන් යාඥා කළා පමණක් නෙවෙයි ලෝකයට අභියෝග කළා විශේෂයෙන් යුරෝපයට මොවුන් පිළිගන්න. බංගලදේශයට ගිහින් එහි සිටින රෝහිංගයා සරණාගතයන් සමග එතුමා කතා කළා. අසරණ වූ ගැහැණුන් මිනිසුන් සමග එතුමා කතා කළා. එවුන් පිළිගන්නට ලෝකයට අභියෝග කළා. ඒ අනුව මෙතුමා මුළු ජීවිතයම කළේ පවුරු කඩන එක, පවුරු ඉදින එක. ඒ වගේ මෙතුමා කිව්වා දික්කසාද වෙන පුද්ගලයන්ව කතෝලික සභාවට පිළි නොගන්නා තත්ත්වයකට පත් වෙලා තිබුණා. නමුත් එතුමා හැව්වේ ඇයි අපිට පිළිගන්නට බැරි? තාමත් ඒක විවාදාත්මක මාතෘකාවක්. නමුත් ඔවුන් දෙවියන් වහන්සේට විවෘත නම් එතුමා හැම වෙලේම කියපු කාරණාවක් තමයි මේ බන්ධනය තවදුරටත් ඉදිරියට යා නොහැකි තරම් දුර්වල වී නම් තවදුරටත් යමක් කරන්නටද. ඉතින් මේ වාගේ පවුරු බිඳහෙරුවෙන් එතුමා ගිහිල්ලා මේ ගමන අවසන් කළේ මගේ සිරුර මේ තාප්පයෙන් පිටත විහිදන් කරන්නට කියලා. එහිදී එතුමා කිව්වේ මම දේවමෑණියන්ගේ පා අභිමුව නිදාගන්නට සූදානම් කියන එක පමණක් නොවේ. මම ජීවත් වුණු ජනතාව සමග ඒ ජනතාව අතර යලි උත්ථාන වනතෙක් මේ ශරීරයේ උත්ථාන වනතෙක් මම රැඳී සිටින්නට කැමති. ස්වර්ගයේ දෙවි සමතුන් ඒ කාලය තුළ අසුරු කරමින් උන්වහන්සේට ප්‍රශංසා කරන අතර. ඉතින් අපි එතුමා සැවරිය යුතුයි මේ මාසයේදී පවුරු බිඳහල පාපතුමා හැටියට. එනම් Pope outside the walls හැටියට අපි එතුමා සැවරිය යුතුයි. ඒ පමණක් නොවේ අපට බිඳහල හැකි තාප්පතියෙන් මොනවද? ඒවා සොයා ඒවා බිඳ හෙළමින් ඉදිරියට යන්නට අපි නිතර විය යුතුයි.